මේක අලුත් තොරතුරක් සොෆයි බැංක් එක මේකට චමත් පලිය පිටියත් සම්බන්ධයි මේ සොෆයි බැංක් එකට චමත්ගේ ගෲප් එකේම කම්පැනි එකක් මේක මම දන්න විදිහට මෑතකදී මේක බැංකුවක් විදිහට ලයිසන් එක ගත්තා වගේම Coinbase partnership එකක් කරා cryptocurrency offer කරන්න කස්ටමර්ස්ලාට සොෆයි බැංකුවේ ඉන්නවා මිලියන ගණන් කස්ටමර්ස්ලා දැන් 6 million clients ලා ඉන්නවා මේගොල්ලන්ට මේ සොෆයි platform එකේ ක්‍රිප්ටෝ buy sell කිරීමේ හැකියාව තියෙනවා මෙවර මේ revenue report එකේ සඳහන් වෙලා තිනවා මිලියන 170ක් වටින ක්‍රිප්ටෝ හෝල් කරන බව සොෆයි බැංකුව දැන් මීට කලින් MicroStrategies Tesla වගේ companies ක්‍රිප්ටෝ SQ නැත්නම් block වගේ companies හෝල් කරන බව අපි දැනන් හිටියා සොෆයි එකත් ක්‍රිප්ටෝ offer කරනවා කියලා කිව්වට මේ පැත්තට ලොකු අවධානයක් අතරම යමුනේ නැහැ මේකේ මේ දකුණු පැත්තේ තියෙන කොලම්ස් දෙක දකුණු පැත්තේ කොනේම තියෙන එක 2022 දෙසැම්බර් 31 දක්වා report එක ඊළඟට තියෙන වමට තියෙන කොලම් එක 2023 ජූනි 30 දක්වා තියෙන කොලම් එක ඉතින් end of second quarter bitcoin hold කරලා තිනවා මිලියන 82ක total crypto assets hold කරලා තිනවා digital assets මිලියන 166ක hold කරන් ඉන්න බව ඒ අතරේ bitcoin අරුණු කොට තිනවා ethereum ADA, Doge, Solana, Litecoin, Ethereum Classic hold කරන් ඉන්න බව. ඉතින් මේ institutions හැගහගෙන ඉන්න currency සම්බන්ධයෙන් idea එකක් ගන්න පුළුවන් මේ collection එක දැක්කම Bitcoin obviously hold කරන් ඉන්නවා. වගේම මම හිතන්නේ මේ holding එකෙන් 1,66,000න් 82,000ක්ම Bitcoin. ඒ කියන්නේ කෙලින්ම 50% Bitcoin. ඊට පස්සේ 55,000ක් Ethereum. ඒ කියන්නේ තවත් 35 to 40% Ethereum. එතකොට 1,66,000න් 82%ක්ම Bitcoin සහ Ethereum ඉතුරු 18යි නේ. ඉතුරු 18 තමයි ADA, Doge, Solana, Litecoin, Ethereum Classic. සමව හෝල් කරන් ඉන්නවා. Ethereum Classic අනිත්වට වඩා ටිකක් අඩුයි. Solana අනිත්වට වඩා ටිකක් අඩුයි. mainly Cardano සහ Doge ඊට පස්සේ ටික ටික Solana, Litecoin, Ethereum Classic අනිකුත් altcoin තොගයක් හෝල් කරන් ඉන්නවා 10,300 worth of ඒක දාලා නැහැ මොනවද කියලා. ඒක සමහරට මේ තොරතුරේ තියෙන පුළුවන්. ඒකේ සේවතත් වටිනා තොරතුරක් global payment දැවන්ත එක්වන global cross border payment වලදී transactions වලදී visa ආයතනය Ethereum network එක සම්බන්ධව කරපු Ethereum එකේ Girly කියන network එකේ කරපු අත්අදා බැලීමක් සම්පූර්ණයෙන් සාර්ථකව අවසන් කළ බව මේ වාර්තා වෙනවා. මේකේ වීසා උත්සාහ කරනවා decentralized world එක සහ centralized world එක අතර ගනුදෙනු කස්ටමර්ස්ලාට පහසු කිරීම සඳහා විවිධ තාක්ෂණික ක්‍රම මේක තමයි අලුත්ම අත්අදා බැලීම Ethereum network එකේ වීසා software engineers ලා experts ලා crypto experts ලා විසින් කරපු මේ අත්අදා බැලීමෙන් උත්සාහ කරන අතරම කස්ටමර්ස්ලාට Ethereum කිව්වම gas fee සම්බන්ධ ලොකු ප්‍රශ්න තියෙනවා transaction delay සම්බන්ධ ලොකු ප්‍රශ්න තියෙනවා එවැනි ප්‍රශ්න නැතුව Ethereum network එක use කරලා Ethereum network එකේ දුවන වෙනත් applications visa හරහා customers ලාට end users ලාට භාවිතා කරන්න පහසුව සලසන ක්‍රම තමයි මෙතනදී හොයා බලලා තියෙන්නේ ඒක සාර්ථකව අවසන් කළ බව වතාවන එතනින් වීසා සම්බන්ධයෙන් ප්‍රශංසාත්මකව කතා කරන අතරේ තවත් බැංකුවක් සම්බන්ධයෙන් දෝෂාරෝපණය කරන HSBC බැංකුව මේක මම හිතන්නේ UK based තොරතුරක් HSBC one of the biggest banks in the UK and the world මේකේ HSBC policy decision එක කරන් තිනවා UK සම්බන්ධ news එක policy decision එක කරන් තිනවා pound 2500ට වැඩි transfer එකක් regular bank transfer එකක් විදිහට crypto exchanges වලට transfer කළ නොහැකි දිනක් ඇතුළත වගේම සතියක් ඇතුළත උපරිමය පවුන්ඩ් 1000යි. ඉතින් මේකට ලොකු විරෝධයක් මාකට් එකේ යනවා. money මුදල් කියන්නේ නිකන් commodity එකක් විතරක් නෙමෙයි මේක මූලික මිනිස් අයිතිවාසිකමක්. ඒක කෙනෙකුට අවශ්‍ය විදිහට නිදහසේ පාවිච්චි කිරීමේ අයිතියට ගරු කළ යුතුයි. HSBC බ්‍රිතාන්‍යයේ ලොකුම බැංකුවක් වගේම ලෝකයේ ලොකුම බැංකුවක් මෙවැනි සීමා කිරීම කරන එක වැරදි බවට මෙයන්කට චෝදනා ලැබෙනවා. තියෙනවා මේක දැනට UK වලට විතරයි මේ ලිමිට් එක තියෙන ඉදිරියේදී globally මේක මෙවැනි limitations introduce කරන්න HSBC බැංකුව විසින් ගොඩක් දුරට ඉඩ කඩ තියෙනවා.
මේ තොරතුරක් බැලුවා මම මතකද ෆස්ට් වීඩියෝ එකේ XRP briefly hits $50 XRP $50 වෙන එක Gemini එකේ ඒක Gemini exchange එකට සම්බන්ධ තොරතුරක්. මේක තව එකක් තියෙනවා Binance වලට සම්බන්ධ තොරතුරක්. Binance අලුත් announcement එකක් දැම්මා අද දවසේ උදේ. ඒකෙදී Bitcoin සහ altcoin ගණනාවක් මෙන්ෂන් කරා. Bitcoin, Ethereum, Doge, Shiba Inu, Ripple, Litecoin, Pepe සහ Optimism. එතකොට මේ altcoin සහ Bitcoin සහ altcoins Binance margin trade කරනවා නම් ඒ platform වල interest එක පැයකට charge කරන interest එක 1 hour discount එකක් දෙන්න බව. During the promotion period, all users who borrow any of these eligible cryptocurrencies through Binance margin will automatically receive an hourly interest fee waiver. පැයක interest fee discount එකක් දෙන්න බව සඳහන් කරනවා. මේක ප්‍රොමෝෂන් එක 14 පටන් ගන්න 18 දක්වා වැලිඩ්. මේ altcoins මතක තියාගන්න ට්‍රේඩ් කරනවා නම් ඔයගේ ඉන්ට්‍රස්ට් එක charge වෙන පැයක ගාණක් ඩිස්කවුන්ට් එකක් ලැබෙනවා. swing trading interested අය ඉන්නවා නම් Patreon එකට සම්බන්ධ වෙන්න පුළුවනි. අද දවසෙත් එක swing trade idea එකක් share කරන්න මගේ අදහසක් තියෙනවා. ඉතින් swing trading නිරන්තරයෙන් opportunities දැක්කොත් අපි swing trades mostly 4 hour chart එකේ නැත්නම් daily chart එකේ opportunities share කරනවා. day trade කරනවට අමතරව ඔයාගේ interest එකක් තියෙනවා නම් swing trade කරන්න සම්බන්ධ වෙන risk control කරපු environment එකක අපිට swing trading opportunities මම ගන්න ඒවා එහෙමම මම share කරනවා. link එක ඔයා Patreon YouTube video description box එකේ තියෙනවා. හැබැයි swing trading වලට සම්බන්ධ වෙනවා නම් පහළම tier එක නෙමෙයි එතනින් උඩ ඕන tier එකකට සම්බන්ධ වෙන swing trading ලැබෙන්නේ second tier එකේ ඉඳලා උඩට බව මම කලින් කියලා තිනවා. ඉතින් interested අයට සම්බන්ධ වෙන්න පුළුවන් second tier එක හෝ එතනින් ඉහළ ඕන tier එකකට. Ethereum සම්බන්ධ තොරතුරක් තියෙනවා. Ethereum top 10 largest Ethereum whales ලා සම්බන්ධ තොරතුරක්. මේගොල්ලෝ කොච්චර Ethereum ප්‍රමාණයක් හෝල්ඩ් කරගෙන ඉන්නවද කියලා අපිට idea එකක් ගන්න පුළුවන්. sentiment chart එකක් තියෙනවා post කරපු. මේ තියෙන්නේ ඒ chart එක Ethereum's top 10 largest wallets hold 34.6% of the total supply. එතකොට කෙලින්ම Ethereum total supply එකෙන් 3න් එකක් hold කරන් ඉන්නේ. මේ 10 දෙනා විසින් accumulating 11% more in the past year. මේ chart එකේ බලන්න Ethereum price එක තමයි candlestick chart එකෙන් පෙන්නන්නේ. එතකොට yellow line එකෙන් පෙන්නන්නේ supply held by top addresses as a percentage of supply, total supply. එතකොට මේ වෙනකොට දකුණු පැත්තේ කෙළවරේ උඩම තියෙන box එකේ පෙන්නනවා 34.6.8ක් hold කරන් ඉන්නේ මේ 10 දෙනා විසින්. ඒ 10 දෙනාගේ holding එක 2023 මාර්තු මෙන්න මේ level එක වර පේනවා. මේ cursor එක 23-24 වගේ region එකේ ඉඳලා 34 දක්වා. ඒ කියන්නේ 11ක උමේ දාලා තියෙන 11ක නැගීමක් සිද්ධ වුණේ මාර්ච්, ඒප්‍රිල්, මේ, ජූන්, ජුලයි කියන මාස 4ක් ඇතුළත තමයි මේ conviction එක. ඒතර Ethereum සම්බන්ධ සැකසංකා තියෙනවා නම් පැහැදිලිවම whales ලා ඉන්න තැන දිහා බලන්න, whales ලා කරන දේ දිහා බලන්න මේක හොඳ idea එකක් ගන්න පුළුවන් අපිට. whales ලා කොච්චර long term Ethereum සම්බන්ධ convinced ද කියන එක මේ වෙනකොට 10 දෙනෙක් විසින් supply එකෙන් 34ක් hold කරන් ඉන්නවා. Celsius founder Alex Mashinsky අත්අඩංගු ඉන්න බව අපි දන්නවා. මේ වෙනකොට දෙපාර්ශ්වයෙන්ම රජයේ පැත්තෙන් වගේම Alex Mashinsky lawyers ලා අතර එකඟතාවයක් ඇතුව අප දෙන්න තීන්දුව කරලා තිනවා. නමුත් electronic monitoring යටතේ bail එක allow කර බව විනිසුරුවරයා විසින් තමයි සඳහන් වෙන්නේ. මේ electronic monitoring මොන විදිහේ monitoring දන්නේ නැහැ. වගේම funds මුදල් handle කරන්න පුළුවන් උපරිම ඩොලර් 10,000 transaction එකක්. එතනින් එහාට මුදල් handle කිරීමත් restricted. එතකොට electronic monitoring මම දන්න කකුලට දාන gadget එකක් තියෙනවා. වෙනත් කැමරා වලින් හරි මොනවා හරි monitor කරන system එකක් ඇති. එතකොට Sam Bankman-Fried වගේම Alex Mashinsky මේ වෙනකොට නිවාස.ca වගේම රජයේ පැය 24ම surveillance එක යටතට පත් කළ බව තමයි වාර්තා වෙන්නේ. ක්‍රිප්ටෝ ලොක්කෝ ටික මේ වෙනකොට එක එක්කෙනා ඒ කරපු fraudulent activities තාම අපි දන්නේ නැහැ. මේවා ඔප්පු වෙලා නැහැ. නමුත් මේ වෙනකොට
හිරගත වෙමින් යන බව පේන තියෙනවා. පෙරේද මම නිවුස් එකක් අපි ෂෙයා කරාට මතක නම් FTX Sam Bankman-Friedගේ දෙවෙනිය හිටපු CEO මේ වෙනකොට වරද පිළිගෙන අඩු සිර දඬුවමකට යටත් වෙන්නත් තීන්දුව කළ බව සඳහන් කරා. මේ වගේ ගණනාවක් මේ වෙනකොට අතරම හිරේ. Bitcoin 15 minute chart එක වල පේන්නේ Bitcoin slowly recover වෙන බව පේන්න තියෙනවා. මේ වෙනකොට price එක නැවතත් 29500 පැත්තට එමින් තියෙනවා. තාමත් ඉතින් sideways තමයි යන්නේ. අපි බලමු Bitcoin මේ PPI numbers කොයි විදිහට absorb කරගනිවිද කියලා. නමුත් drop වුණ price එක දැන් recover වෙලා තියෙනවා slightly overall. crypto බැලුවොත් මේ වෙනකොට මේ පැය තවමත් ලොකු රිකවීමක් පේන්න නැති බවත් අපිට පේන තියෙනවා. Bitcoin ඇරුණු කොට එතකොට Bitcoin price එක trending upwards, overall altcoins හැබැයි in the red. එතකොට inflation environment එක Bitcoin වලට හොඳයි, altcoin වලට හොඳ නැහැ. වගේම stock market එක open වෙන තව විනාඩි 15ක් තියෙනවා. stocks වලටත් ඒ පමණට හොඳ නැහැ. stocks down. wholesale price එක නගිනකොට futures markets decline වෙනවා, altcoin markets decline වෙනවා. එකම එක්කෙනා wholesale නගිද්දී inflation නගිද්දී අල්ලන් ඉන්නේ දැනට Bitcoin පමණයි. ඕක තමයි දැන් තත්ත්වය. ඉතින් අන්න අද දවසෙත් ගොඩක් දේවල් තොරතුරු ෂෙයා කරා, නිවුස් සම්බන්ධ කතා කරා. මේ weekend එක සමහරට action packed weekend එකක් වෙන්න chance එකක් තියෙනවා. දැන් දවස් 3ක් තිස්සේ මේවන් move නොවන නිසා weekends වලදී crypto move වෙනවා දාන්න. ඉතින් watch එකකින් ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා උදව් කරන්න අපිට 60000 පැත්තට යන්න වගේ උදව් අවශ්‍යයි. වගේම day trade කරන්න, swing trade කරන්න interested නම් join වෙන්න Patreon එකට. Patreon එකේ ඕන tier එකකින් day trading අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. day trading වලට, swing trading වලට සම්බන්ධ වෙනවා නම් දෙවෙනි tier එකේ සිට උඩට සම්බන්ධ වෙන්න. වගේම වැදගත්ම කාරණාව ඔයාට normally swing trading opportunity එකක් දෙකක් සතියකට අවශ්‍ය නම් Twitter එකට සම්බන්ධ වෙන්න අමතක කරන්න එපා. මේකේ ඔයාට ගෙවීමකින් තොරව එක opportunity එකක් අඩුම වශයෙන් සතියකට ලැබෙන අවස්ථාවක් තියෙනවා. ඉතින් YouTube community එකකට කරන අතිවිශේෂ සැලකීමක් විදිහට මම Twitter එක හරහා free එවැනි opportunity share කරා මතක කරන්න යනවා. මතක තියාගන්න මේකක්වත් financial advice නොවන බවත් මට license නැහැ financial advice දෙන්න. මේ මම මගේ thought process එක share කරන්නේ. මේවා වැරදි විය හැකි, නිවැරදි විය හැකි. ඒ නිසා ඔයා සල්ලි risk කරනවා නම් ඔයාගේ own risk එක ඔයා ගන්න ඕන. නැත්නම් වෙනත් දැනුවත් license expert කෙනෙක්ගෙන් අහලා කරන්න. ඒ බවත් මතක තියාගන්න. එහෙමනම් මම වීඩියෝ එක හමාර කරනවා. හමු වෙමු මත අලුත් වීඩියෝ එකකින්. සුබ දවසක්.